සරසවි සම්මාන වල කියන්නේ කොහොමටත් ඉතින් අපේ පවුලේ මේ සම්මාන වල ඉතින් අපි හරි ආදරය කරන එදා ඉඳලම හැමදාම සරසවි සම්මාන වලට ආවා ගියා. ඉතින් සරසවි සම්මාන වල නැතුව බෑ අපිට. <laughs> ඉතින් අපේ කලාකරුවන් ඇගයීම ඉතින් අපිටත් සතුටක්. ඉතින් අද දවසෙත් ආවා සරසවි සම්මාන වලට. ඉතින් කලාකරුවෝ ගොඩක් මං හිතන්නේ මුණ ගැහෙන්නෙත් මේ වගේ සම්මාන වලකදී. ඉතින් ඇත්තටම මේ සරසවි සම්මාන වල මුළු හදවතින්ම thank you කියලා කියන සුබ පතනවා. තවත් කරගෙන යන්න ධෛර්යය වාසනාව ලැබේවා කියලා. මොකද ඇත්තටම මේ ඒ කියන්නේ අපේ කලාකරුවන් මේ ඇගයීම අවශ්‍යයි. අපිට ඉස්සරහට යන්න නේ කලාකරුවන්ට ඉතින් මං හිතන්නේ සම්මානයක් ලැබෙනවා කියන තරම් දෙයක් නෑ කලාකරුවන්ට. ඒ කියන්නේ වචනෙන් එක කියන්න බැහැ, මිල කරන්න බැහැ. ඉතින් ඒ සතුට, තෘප්තිය හැම දෙයක්ම. ඉතින් සතුටුයි ඉතින් නේ. සරසවි ඉස්සෙල්ලාම සරසවි පත්තරේ කොහොමටත් ඒ කියන්නේ සරසවි පත්තරේ ගොඩක් කවර් පේජ් ගිහිලා තියෙනවා. ඉස්සර ඉඳන්ම අපිට හරිම හිතවත්. ඉතින් සම්මාන ලැබලා තියෙනවා. ඉතින් ඒව මතක තියෙනවා අපි නර්තනයේ යෙදිලා තියෙනවා සමුල. ඉතින් ඒක අමතක කරන්න බෑ කොහොමටත් ඉතිහාසය. ඉතින් සරසවි සම්මාන වල අපිට හරිම මේ ළඟයි නේ අපේ හදවතට ළඟයි කියලා හිතෙනවා.